හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා SKTech Show YouTube channel එකට. ඉතින් අද තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝෙන් කතා කරනවා ඔයගොල්ලෝ Windows 10 පරිගණකයක් තියෙනවා. ඔයගොල්ලෝ hard disk එකේ space එක කොහොමද වැඩි කරගන්නේ කියලා අනවශ්‍ය file එකතු වෙලා තියෙනවා නම් ඒ space එක කොහොමද ඒ අනවශ්‍ය file අයින් කරලා space එක පොඩ්ඩක් වැඩි කරගන්න කොහොමද කියලා අද කතා කරනවා. ඉතින් වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් වීඩියෝ එක යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න ගිහිල්ලා. හොඳයි අපි අද වීඩියෝට යමු. ඔයගොල්ලෝ මුලින්ම search bar එකට ගිහිල්ලා search කරගන්න storage setting කියලා. ඉතින් storage setting කියලා search කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් ඉහළින් පෙන්නයි storage setting එක. ඔයගොල්ලෝ මෙන්න මෙතන ඉහළ තියෙන setting එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් පල්ලෙහාට ආවම පේනවා free up space now කියලා option එකක්. අන්න එතනින් clean now කියලා option එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. ඉතින් මේකට පොඩි වෙලාවක් ගත වෙයි. ඔයගොල්ලෝ තියෙන පරිගණකයේ තියෙන file එක අනවශ්‍ය file ගොඩක් තියෙනවා, ටිකක් වෙලා ගත වෙයි. ඉතින් මේ විදිහට පොඩි වෙලාවක් ගත වෙනවා. ඉතින් මගේ නම් කලිනුත් පාරක් මේක ක්ලීන් කරපු දින්න මගේ පොඩි MB ප්‍රමාණයක් MB 47ක් වගේ ස්පේස් එක මගේ වැඩි වුණා. ඉතින් මේ විදිහට කරලා ඔයගොල්ලෝ ස්පේස් එක ගොඩක් දුරට අඩු වෙලා නම් මේ විදිහට කරලා බලන්න ඔයගොල්ලෝ hard disk එකේ ස්පේස් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ හදන වීඩියෝ like එකක් දාන්න ඒවා තමයි කර දැනගන්න දෙයක් පහලින් කමෙන්ට් එකක් දාන්න කියලා. ඒකද යාළුවෙක් ඉන්නවනම් මේ යාළුවට share කරන්න කියලා. ඒකද අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.